හයි ගයිස් ඉතින් 2024 පළවෙනි වීඩියෝ එක තමයි මේක. ඉතින් සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමන් මම අද ඔයාලට කතා කරන්නේ ඔයාගේ ෆෝන් එක ෆුල් ඔප්ටිමයිස් කරන්න පුළුවන් SetEdit codes ටිකක් ගැන. ඉතින් ගයිස් මේ codes වලින් ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ touch sensitivity එක වැඩි කරගන්න, ඒ වගේම ඔයාගේ ෆෝන් එකේ signal strength එක වැඩි කරගන්න, ඒ වගේම ඔයාගේ ෆෝන් එකේ gaming performance improve කරගන්න. ඉතින් ගයිස් වැඩි කතාවක් නැහැ, අපි මොකද්ද මේ SetEdit codes ටික බලන්න. ඒ වගේම මම ඔයාලට තව settings ටිකක් කියලා දෙනවා. මේ settings ටිකෙන් පුළුවන් ඔයාලට ෆෝන් එකට include කරගත්තු SetEdit codes වල තියෙන performance තවත් වැඩි කරගන්න. ඉතින් ගයිස් අනිවාර්යෙන් subscribe කරලා සේට් වෙන්න මගේ YouTube channel එකට. ඉතින් අනිවාර්යෙන් ඔයා ගේම කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන් bell icon එක click කරලා තියාගන්න. ඉතින් ඔයාලට මේක ගොඩක් වැදගත් වෙයි මේ YouTube channel එක. right guys. ඉතින් අපි යමු වීඩියෝ එකට. මොකද්ද මේ කතන්දරය කියලා බලාගන්න. ඉතින් guys ඔයාලට මම පල්ලා description එකේ හරි pin comment එකේ හරි link එකක් දාලා ඇති. මෙන්න මේ text file එක ඔයාලට download කරගන්න පුළුවන්. ඉතින් මේ text file එකෙන් ඔයාලට පුළුවන් SetEdit codes හැම එකක්ම ඔයාලට copy කරලා ඔයාගේ SetEdit එකට include කරගන්න ලේසියෙන්ම. ඉතින් guys ඔයාලට පුළුවන් මේ file එක open කරගන්න. මේ file එක open කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ codes ටිකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයා අනිවාර්යෙන් මතක තියාගන්න ඕන මම මේ වීඩියෝ එකේ include කරන පිළිවෙලටම අනිවාර්යෙන්ම ඔයා මේකේ codes ටික enter කරගන්න ඕන. මොකද එහෙම කරේ නැතුනොත් ඉතින් ඔයාගේ phone එකේ performance වලට පොඩි effective ගතියක් එන එක අඩු වෙලා යනවා. ඉතින් guys ඔයා දන්නවා මේ SetEdit application එකක් කියන්නේ ඔයාගේ phone එකේ තියෙන database එක ඔයාලට edit කිරීමේ හැකියාව ලබා දෙන application එකක්. ඉතින් ඔයාලට පුළුවන් Play Store එකෙන් එහෙම නැත්නම් ඔයාලට APK එකක් අවශ්‍ය නම් ඔයා අනිවාර්යෙන් comment එකක් දාන්න. මම ඒකෙත් link එක දාන්න. ඔයාලට මෙන්න මේ SetEdit application එක install කරගත්තට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට උඩින්ම පේනවා ඇති system table කියලා select කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ system table කියන එක ඔයා select කරගන්න ඕනේ. එහෙම නැත්නම් global table කියන එක select කරගන්න ඕන. ඔයා global table unlock කරපු කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම global table එකට තමයි මේ codes ටික enter කරගන්න ඕන. එහෙම නැතුව global table unlock කරගන්න බැරි කෙනෙක් නම් කමක් නැහැ, system table එකට enter කරා කියලා ලොකු ප්‍රශ්නයක් නැහැ. හැබැයි effective ගතිය පොඩ්ඩක් අඩු වෙන්න පුළුවන්. ඒක නිසා global table unlock කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම global table එකට enter කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට අර text file එකට ගිහිල්ලා පළවෙනි code එක මේ විදිහට copy කරගන්න. copy කරලා ඉවරලා ඔයාලට පුළුවන් ඔයා select කරගත්තු system table නම් system table එකට, එහෙම නැත්නම් global table නම් global table එකට මේ codes ටික enter කරන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙතනින් මේ text එක copy කරගෙන ආයෙත් SetEdit application එකට ගිහිල්ලා මෙතන මෙන්න මේ add new setting කියන එක දීලා ඔයාලට මෙන්න මේක paste කරන්න. ඊට පස්සේ paste කරලා save change දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ value එකක් enter කරන්න එනවා. ඊට පස්සේ ඔයාලට මතක ඇති අර code එක ඉස්සරහින් තියුණු value එක ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ value එක enter කරගන්න. ඉතින් guys මම කරන පිළිවෙලටම ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මෙතන තියෙන හැම code එකක්ම ඔයාගේ SetEdit application එකට enter කරගන්න. ඉතින් guys මම කතා කරන්නේ නැහැ. ඔයාලට වීඩියෝ එක බලන්න පුළුවන්. skip කරන්න නැතුව බලන්න. මේකේ තියෙන steps follow කරන්න අනිවාර්යයෙන්ම. එහෙම නැතුව ඔයාගේ phone එකේ performance down එකක් වෙන්න පුළුවන්. ඉතින් guys මම කටවාගෙන ඉන්නම්. ඔයා වීඩියෝ එක බලන්න.
ඉතින් ගයිස් මම මේ ඉන්ක්ලූඩ් කරගත්තු පිළිවෙලටම මේ ටෙක්ස්ට් ෆයිල් එකේ තියෙන කෝඩ්ස් ටික ඔයා එන්ටර් කරගන්න ඕන. ඉතින් එන්ටර් කරගෙන ඉන්නාට පස්සේ ඔයාලට පුළුවන් settings වලට යන්න. settings වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඔයාගේ developer option enable කරගන්න. ඉතින් developer option enable කරගන්න දන්නේ නැති කෙනෙක් නම් ඔයාලට පුළුවන් Samsung phone එකක් තියෙනවා නම් මෙන්න මේ විදියට software information වලට ගිහිල්ලා build number එක හත් පාරක් touch කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ phone එකේ password එක එන්ටර් කරන්න වෙනවා. ඔයාලට පුළුවන් password එක එන්ටර් කරාට පස්සේ back වෙන්න මෙතනින් ආයෙත් back වෙන්න පුළුවන්. back වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යටින්ම තියෙනවා developer option කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේ developer options වලට යන්න. options වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙන්නේ මෙන්න මේ වගේ interface එකක්. ඉතින් guys ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන් memory කියලා option එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මේ memory කියන option එකට යන්න. මේ option එකට ගිහිල්ලා ඔයාලට යටින් බලා ගන්න පුළුවන් memory usage කියන එක. මේ විදිහට ඔයා ගියාට පස්සේ මෙතන Android OS කියන එක විතරක් නම් පෙන්නන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට day එක මාරු කරගන්න. මේක මාරු කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට applications ටික බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් guys මේ විදිහට මාරු කරගත්තට පස්සේ ඔයාලට ඔයාගේ phone එකේ run වෙන හැම application එකම පිළිවෙලකට බලා ගන්න පුළුවන්. ඉතින් guys ඔයාලට මේ phone එකේ ඔයාලට අවශ්‍ය නැති applications තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට force stop කරගන්න. ඉතින් ඔයාලට සරලවම කරන්න තියෙන්නේ අවශ්‍ය නැති application එක මේ විදිහට select කරගන්නවා. delete කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට උඩ dots තුනක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඒක touch කරලා ඔයාලට පුළුවන් force stop කියලා දෙන්න. ඉතින් guys ඔයාලට ගැලපෙන්නේ නැති එහෙම නැත්නම් ඔයාලට අවශ්‍ය නැති phone එකේ run වෙන හැම application එකම ඔයාලට පුළුවන් force stop කරගන්න. මොකද මේකට අනවශ්‍ය RAM එකක් use වෙනවා ඔයාගේ phone එකේ. ඒක නිසා ඔයාලට පුළුවන් games performance කරද්දී ඔයාගේ මෙන්න මේ විදිහට force stop කරගත්තට පස්සේ performance පොඩ්ඩක් up කරගන්න. right guys ඉතින් මේ විදිහට කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් next step එකට එහෙම නැත්නම් next setting එකට යන්න. ඔයාලට පුළුවන් developer options වල යටට ගිහිල්ලා යට තියෙනවා graphic setting එහෙම නැත්නම් graphic driver setting කියලා. ඔයාලට පුළුවන් මෙන්න මේක හොයාගන්න. ඔයාලට පුළුවන් මෙන්න මේ setting එක ඇතුළට ගියාට පස්සේ ඔයාගේ play කරන game එකට මෙතන graphic drivers අරන් දෙන්න. ඉතින් guys ඔයාලට පුළුවන් ඔයා කැමති game එක මෙතන select කරගන්න පුළුවන්. මම games install කරලා නැති නිසා ඔයාලට බලා ගන්න පුළුවන් මේ phone එකේ මෙතන තියෙන application එක මම select කරගන්නවා. ඉතින් මේ විදිහට select කරලා ඔයාලට පුළුවන් මෙතන system graphic driver කියන එක select කරගන්න. default තියෙන එකෙන් system graphic driver කියන එකට ඔයාලට පුළුවන් change කරගන්න කිසිම ප්‍රශ්නයක් නැතුව. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ අදාළ game එක ලස්සනට play කරගන්න. right guys ඉතින් මේ SetEdit codes ටික වගේම මෙන්න මේ settings ටික හදාගෙන අනිවාර්යෙන් use කරලා බලන්න. ඒ වගේම ඔයා අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ දෙයක් තමයි මේ settings ටික include කරලා ඔයාලට පුළුවන් ඔයාගේ phone එක restart කරලා games play කරන්න. ඔයාගේ phone එකේ වෙනසක් තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් දාගෙන යන්න. ඒ වගේම like එකක් දාගෙන යන්න. ඔයාගේ යාළුවන්ට මේක සජෙස්ට් වෙන්න තියෙන සම්භාවිතාවය වැඩි කරලා දෙන්න. right guys ඉතින් මට support එකක් විදියට YouTube channel එක subscribe කරලා අනිවාර්යයෙන්ම bell icon එක click කරලා තියාගන්න. ඉතින් guys අදට ගිහින් එන්නම් මේ වගේ තවත් වීඩියෝ එකකින් තවත් දවසක සෙට් වෙමු.